සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ChamiViews සමග ඉතුරු ඔබ සියලු දෙනාම. ඔයාලා මේ ඉතුරු වෙන වගේ Angular series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක අපි අද කතා කරන්න යන්නේ කොහොමද Angular install කරන්නේ. හරිද? ඒතර Angular install කරන්න ඕන වෙන අනිත් දේවල් මොනවද? ඒ දේවල් ටික අපි කතා කරමු. පළවෙනි යුද්ධය කතා කරා මොකක්ද Angular කියන්නේ සහ අපි ඇයි Angular ඉගෙන ගන්න ඕන මොනවද ඒක ඉගෙන ගත්තම තියෙන වාසිය ඒ දේවල් සම්බන්ධ. හරි. ඒක බලමු නැත්නම් ඒක ගිහලා බලන්න. ඒතර මේක වීඩියෝ සීරීස් එකක් විදිහට යන්නේ. එතකොට ඔයාලට හරිම අවබෝධයක් ගන්න නම් මුලින්ම වීඩියෝස් ටික බලන්න වෙනවා. හරි. අපි බලමු කොහොමද අපේ ලෝකල් මැෂින් එක සෙටප් කරගන්නේ කියලා. Angular එක වැඩ කරන්න පුළුවන් විදිහට. එතෙන්දි මම මුලින්ම මේ Angular site එකට යනවා. angular.dev කියන site එකට. ඒතර දැන් අපි කලින් කතා කරා අපි කතා කරන්න යන්නේ Angular 18 කියන version එක. Angular 18. හරි. ඒතර ඒකෙදි බලන්න ඒකට site එක වෙනස් කරලා තියෙනවා. මේ සයිට් එකට ගිහලා ඔයාලට ඒ ටික බලන්න පුළුවන්. දැන් more interactive විදිහට ඒ සයිට් එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. හරි. එතකොට මුලින්ම අපි යමු මේකේ docs වලට. හරි. docs වලට ගියාට පස්සේ මෙතන ඒ කට්ටිය කියනවා what is Angular ඒ දේවල් සම්බන්ධව මේ දේවල් ගැන කතා කරන්න තියෙන්නේ. අපි යමු installation එකට. හරි. එතකොට කියනවා if you just want to play around with the Angular in your browser without setting up a project, you can use our online sandbox කියලා තියෙනවා. ඒ කියන්නේ ඒකට එංග online sandbox එකක් තියෙනවා. මේ ක්ලික් කරලා ඔයාලට මේ ඒ playground එකේ ඔයාලගේ local machine එක setup කරන්න නැතුව ඔයාලට Angular වැඩ කටයුතු කර යන්නත් පුළුවන්. හරි. දැන් මේක අපිට උගන්වන්න දෙයක් නැහැ. අපි අද බලමු කොහොමද ලෝකලි setup කරගන්නේ කියලා. එතකොට ඒකට මේ prerequisite විදිහට දීලා තියෙනවා. මේකට අපිට ඕන වෙනවා Node.js. හරිද? එතකොට Node.js Node version එක version 18.19.1 ඕ newer version එකක් අනිවාර්යෙන් මේකට ඕන වෙනවා. ඒ වගේම text editor එක විදිහට වැට recommend කරන්නේ Visual Studio Code. ඒ වගේම terminal එක. අපිට terminal එකමත් VS Code වල තියෙනවා, Visual Studio Code වල තියෙනවා. ඒතර අපිට ඒක worry වෙන දෙයක් නෑ. හරි. ඒතර Node.js download කරගන්න ඕන මුලින්ම. ඒතර මම nodejs.org කියන සයිට් එකට ගිහිල්ලා මෙතන download කියලා තියෙනවා. මෙතනින් අපිට Node.js download කරගන්න පුළුවන්. හරිද? එතකොට මෙතන අපි ගියොත් දැන් එයාලගේ latest version එක තියෙන version 20 තමයි LTS version එක තියෙන්නේ. මේ version එක ඔයාලට download කරගන්න පුළුවන්. ඒත් මම කියලා දෙන්නේ නැහැ ඔයාලට කොහොමද Node මේකේ ඔයාලගේ machine එක setup කරගන්න කියලා. එතකොට මේක ඔයාලගේ Windows හරි Linux හරි මේ ඕන එකකට මේ හරියන විදිහට ඒ කට්ටිය versions දීලා තියෙනවා. හරිද? එතකොට මෙතන මේක අපි මේ package manager එකෙන් download කරගන්න යනකොට බලන්න මේ Windows වලට ගියොත් ඔයාලට මේක download කරගන්න පුළුවන් මේ විදිහට. Windows වලට දාලා Mac OS Linux ඔය ඕන එකකට දාලා මේක download කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මේකත් එක්කම එනවා NPM version එකක්. හරිද? ඒතර NPM එක 10.8.2. එතන Mac OS එකේ මේක setup කරනවා නම් මෙන්න මේ command ටික ගහලා ඉවරලා අපිට දැන් අපි මේක brew වලින් තමයි අපි install කරන්නේ. ඒතර මේ විදිහට අපිට මේක install කරගන්න පුළුවන්. හරිද? ඒතර Windows වලත් ඔයාලා මේක ලේසියෙන් install කරගන්න පුළුවන්. මේ download කරගෙන. හරි? ඊට පස්සේ මේකත් එක්කම මම කියවනේ npm එනවා කියලා. හරිද? එතකොට දැන් මම ටර්මිනල් එකක් අරගෙන මම බලනවා දැන් මගේ මේකේ මොකද්ද තියෙන version එක කියලා node වල. හරි ඒකට බලන්න පුළුවන් මෙහෙම node -v කියලා ගහලා අපිට node version එක බලා ගන්න පුළුවන් මේ විදිහට.
හරි. එතකොට බලන්න මේකේ node version එක එනවා 20.18.0 කියලා. ඔක තමයි node version එක. ඒතර මේකත් එක්කම දැන් ඔයාලගේ node install කරලා නැත්නම් මේක මේ කෝඩ් එක run කරන්න බෑ. හරි. මුලින්ම node install කරලා ඉන්න ඕන. ඒකත් එක්කම අපි බලන්න පුළුවන් npm version එක මොකක්ද කියලා npm-v කියලා ගහලා එතන මගේ latestම version එක තමයි මම මේක දාගෙන තියෙන්නේ. හරිද? හරි. ඊළඟට ඔයාලට ඕන වෙන්නේ Angular CLI එක install කරගන්න. මම කිව්වා Angular CLI එකෙන් මොකද කරන්නේ කියලා. මොකද Angular CLI එකෙන් කරන්නේ? Angular CLI එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපි Angular code එක අපි browser එකට තේරෙන්නේ HTML, CSS, JavaScript කියන ඒවා. හැබැයි අපි මේ Angular ලියනකොට අපි Angular වලට අදාළ දේවල් පාවිච්චි කරනවා. ඒතකොට ඒක browser එකට තේරෙන්නේ නැහැ. browser එකට තේරෙන භාෂාවක් බවට convert කරන්න මේ Angular CLI එක ඕන වෙනවා. හරි. ඒක මම කොහොමද උමනා වෙන්නේ? ඒ දේවල් ටික අපි ඉස්සරහ කතා කරමු. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ දැන් ඔයාලා node install කරලා පස්සේ ඒකත් එක්කම npm එනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ npm install space dash g space @angular/cli කියලා ඔයාලගේ ටර්මිනල් එකේ ටයිප් කරාට පස්සේ ටයිප් කරලා enter කරන්න. එතකොට ඔයාලට පුළුවන් Angular install කරගන්න. හරි. ඒකත් මම කලින් කරලා තියෙන්නේ මගේ මැෂින් එකේ. මොකද මේක කරන්න ටිකක් වෙලාවක් යනවා මේක මේ install වෙන්න. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මේ Angular version එක හරියටම install වෙලාද මොකද්ද install වෙච්ච version එක කියලා බලා ගන්න. ඒක ටර්මිනල් එක අරගෙන ඔයාලට පුළුවන් ng-version කියලා ටයිප් කරන්න. එතකොට මේ Angular version එක මොකද්ද කියලා එනවා. දැන් මගේ Angular 18 18.2.10 කියන version එක තමයි තියෙන්නේ. හරි. දැන් යන්න ඒ දේවල් ටික කරලා ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ අපිට අලුතෙන් ප්‍රොජෙක්ට් එකක් හදන්න. අලුතෙන් ප්‍රොජෙක්ට් එකක් හදන්න පුළුවන් ng space ඊළඟට new කියලා ටයිප් කරලා project name එක ටයිප් කරන්න පුළුවන් මෙතන. ඊට ඔයාලට මේ කැමති location එකකට ගිහිල්ලා අවශ්‍ය installation එක කරගන්න පුළුවන්. හරි. ඒතර මම පෙන්නන්නම් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඒකටත් ඔයාලට තියෙන්නේ ඔයාලගේ කැමති ෆෝල්ඩර් එකකට යන්න. ගිහිල්ලා මේ ෆෝල්ඩර් එක මේ අපි ඕපන් කරගන්න ඕන ටර්මිනල් එකේ. හරි. එතකොට මම මෙහෙම ඕපන් කරගන්නම්. cd හරි. දැන් ඔන්න මම මේ ෆෝල්ඩර් එකට ගියා. දැන් මගේ මේ Angular කියන ෆෝල්ඩර් එකේ තමයි මම ඉන්නේ. හරි. ls කියලා ගහලා මට පුළුවන් මගේ දැනට තියෙන ප්‍රොජෙක්ට්ස් මොනවද කියලා බලන්න. හරි. එතකොට දැන් මෙන්න මෙහෙම ටර්මිනල් එක ඇතුළට ගිහිල්ලා ඔයාලා ටයිප් කරන්න තියෙන්නේ මෙන්න මේ කමාන්ඩ් එක. ng new ඊළඟට ඔයාලට ප්‍රොජෙක්ට් නේම් එක ටයිප් කරන්න පුළුවන්. මෙතන ඔයාලට මේ hello world ඔය වගේ කැමති ප්‍රොජෙක්ට් නේම් එක ටයිප් කරන්න පුළුවන්. ඔය විදිහට. හරි. මේකෙදි මතක තියාගන්න මේක ස්පේස් මුකුත් තියන්න එපා ප්‍රොජෙක්ට් නේම් එක. එතකොට මේක ඔයාලට මෙහෙම ඩෑෂ් දාලා ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් camel case හරිද? ඒ වගේ එකක් පාවිච්චි කරලා ඔයාලට මේක මේ ප්‍රොජෙක්ට් එකේ නම ලියන්න පුළුවන්. හරි. මම ගොඩක් වෙලාවට රිපෙර් කරන්නේ මෙන්න මේ camel case notation. මේක ගහලා enter කරන්න. එතකොට ඔයාලට අවශ්‍ය කරන සියලුම දේවල් ටික මෙතනින් අපිට ප්‍රොජෙක්ට් එක හදලා දෙනවා. එතකොට මෙතනදී අහනවා ඔයාලට CSS ද පාවිච්චි කරන්නේ SCSS ද එහෙම කියලා මම මෙතන CSS ගහලා enter කරනවා. ඊළඟට කියනවා do you want to enable server side rendering. එතකොට අපිට මේ initially මේ ටික මේ server side rendering ගැන කතා කරන්න ඕන නැති නිසා මම no කියලා දෙනවා. මම ඒක ගැන පස්සේ කතා කරන්න. no කියලා ටයිප් කළා අපිට මෙහෙම හදන්න පුළුවන්. හරි. එතකොට ඔයාලගේ ඒ ෆෝල්ඩර් එකේ බලන්න මේ අලුතෙන් hello world කියන එක හැදෙනවා. හරි. මේක හැදෙන්න ටික වෙලාවක් යනවා. මේකේ අවශ්‍ය කරන මේ dependencies ඒ සියලු දේවල් ටික ඩවුන්ලෝඩ් වෙලා තමයි මේක හැදෙන්නේ. හරි. එතකොට මම ඒ වගේ අපි හදාගත්ත එකට යන්නම්. මේකේ මම මේ post කියන එකත්
කලින් හදපු එකක්. මම ඒකට ගිහිල්ලා මම මේක ඕපන් කරන්නම් Visual Studio Code එකේ. හරිද? එතකොට මට අලුතෙන් මේක මෙහෙම හැදෙන්න දීලා මම අලුතෙන් ටර්මිනල් එකක් ගන්නවා. ඔය විදිහට අරගෙන මම යනවා මෙන්න මේ post කියන එකේ path එකට. හරි. ගිහිල්ලා මට මේක Visual Studio Code වලින් මේක ඕපන් කරගන්න ඕන. එතකොට ඔයාලට Visual Studio Code මෙන්න මේ site එකට ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. හරිද? download කරලා install කරගන්න. Visual Studio Code එක. ඊට පස්සේ මේ terminal එකේ ඔයාලා type කරන්න තියෙන්නේ code dot කියලා. හරි? type කරලා enter කරන්න. එතකොට ඔයාලගේ Angular project එක මේ විදිහට open වෙනවා. හරිද? මේ වගේ ප්‍රොජෙක්ට් එකක් තමයි අතර හැදෙන්නේ. හරි ඒකට වෙලා ගන්න නිසා තමයි මේක ඕපන් කරේ. මේකේ මේ අපි ෆෝල්ඩර්ස් ගැන දැම්ම ලොකුට කතා කරන්නේ නැහැ. මම ඊළඟ වීඩියෝ එකේදී ෆෝල්ඩර් එකේ තියෙන ෆයිල්ස් ගැන සම්පූර්ණයෙන්ම කතා කරන්නම්. එතකොට මේකේ දැන් අපිට මේක මේ රන් කරගන්න ඕන ටර්මිනල් එකක්. හරි. එතන මට මේ ටර්මිනල් එක මේ විදිහට ගන්න පුළුවන්. නිව් ටර්මිනල් ගිහිල්ලා මෙතනින් මෙතන මට ටයිප් කරන්න තියෙන්නේ ng serve කියලා. හරි. ng serve කියලා ටයිප් කරාට පස්සේ මේක Angular project එක දැන් හැදිලා තියෙන්නේ. කියන්නේ රන් වෙනවා. මෙන්න මේ port එකේ. හරි localhost 4200. මම මේක ඕපන් කරන්නම් මෙතනින්. මෙන්න මේ වගේ ඔයාලට බලන්න පුළුවන් අපේ project එක හරි. හරි. කියන්නේ දැන් අපි රන් වෙනවා project එක. දැන් මේ වගේ විදිහට මේක වැඩ කරනවා නම් ඔයාලගේ local මේක setup වෙලා ඉවරයි. ඒතර මේකත් එක්ක වැඩ කරලා යන්න තමයි තියෙන්නේ. හරි. එතකොට දැන් මේකේ මම පොඩි වෙනස්කමක් කරන්නම්. අපිට දැන් මෙන්න මේ පේන view එක බලමු කොහෙද තියෙන්නේ කියලා. මේ පේන view එක මට තියෙන්නේ මෙන්න මෙතන. හරිද? මෙතන සම්පූර්ණයෙන්ම අපිට පේන view එක තියෙනවා. මම මේක සම්පූර්ණයෙන්ම අයින් කරලා මම මෙතන h1 tag එකක් දාගන්නවා. h1 tag එකක් දාලා මෙතන මම ටයිප් කරනවා ChamiViews කියලා. හරි. දැන් බලන්න. එතන මේක auto compile වෙනවා. compile වෙලා paste මෙතන output එක එනවා. හරි. එතකොට පේන view එක තමයි ඔය. එතන මේ files ගැන මම සම්පූර්ණයෙන්ම විස්තරයක් කරන්නම් ඊළඟ වීඩියෝ වලදී. මොකද මේකේ වෙන්නේ කියලා. එතකොට දැන් ඔන්න ඔයාලට අයිඩියා එකක් තියෙනවා කොහොමද ඔයාලගේ local machine එක setup කරගන්නේ. ඒක අපිට වැඩ කරනවා කියලා කොහොමද බලාගන්නේ කියලා. හරි. ඉතින් මේ විදිහට මේක setup කරලා තියාගන්න. අපිට ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපිට පුළුවන් මේකේ ඊළඟ දේවල් ටික කතා කරන්න. ඒ කියන්නේ කොහොමද මේකේ folder structure එක තියෙන්නේ. ඒ කියන්නේ කොහොමද මේකේ files තියෙන්නේ. ඒ දේවල් ටික. ඊට පස්සේ මේකේ theory part එකට අපිට යන්න පුළුවන්. හරි. එතකොට මම හිතනවා ඔයාලා අලුත් දෙයක් මේක ඉගෙන ගන්න ඇති කියලා. එතකොට ඔයාලා මේක අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මේක යාළුවන්ට share කරන්න. ඔයාලගේ ප්‍රශ්න එහෙම තියෙනවා නම් මේකට comment section එකක් තියෙනවා. ඒකට comment කරන්න. එතකොට මට ඒකට help කරන්න පුළුවන්. හරි. එතකොට අපි ඊළඟ වීඩියෝ එකදී මේකේ පොල් රිස්ට්‍රක්චර් ගැන කතා කරනවා Angular වල. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. Thank you. Bye.